රට ගොඩනගන්න පෙළ ගැහිච්ච ත්‍රස්තවාදීන් එක්ක සටන් කරලා ජයග්‍රහණය කරලා මේ රට ආසියාවේ වේගෙන්ම සංවර්ධනය වෙන රට බවට පරිවර්තනය කරපු කඳවුර. එහෙමනම් ඒ කඳවුරට එන්න අපි එක්ක අත්වල් බැඳගන්න, මගේ වගේම මේක ඔබේ පක්ෂයේ ශක්තිමත් කර ගනිමින් ඉදිරි අනාගතයේදී අලුත් අපි පෙළ ගැහෙමු, අත්වල් බැඳගමුයි කියලා ආරාධනා කරමින් ඔබ තමුන්නාන්සේලාට ජය වේවා, ඔබ තමුන්නාන්සේලාට ජය වේවා කියමින් ගාමිණී ලොක්ගේ ඇමතිතුමාත් වෘත්තීය සමිති ව්‍යාපාරයට මගේ ස්තුතිය. දිස්ත්‍රික් නායකතුමන්ලා, ආසන සංවිධායකවරු වගේම කොට්ටාසේ ඉදිරිපත් වෙලා ඉන්න අපේක්ෂක අපේක්ෂිකාවන්ට මගේ ගෞරවය ප්‍රණාමය පුද කරනවා. මේ සාර්ථක මැරි රැළියක් සංවිධානය කිරීමට ඔබ ගත්තු නායකත්වයත් එක්ක අපි අනිවාර්යයෙන්ම 6 වෙනිදා මැතිවරණය වගේම මගේ ආදරණීය අම්මේ තාත්තේ එළඹෙන ආණ්ඩු හදන්නේ ජනාධිපතිවරයා බිහි කරගන්නේත් ඔබේත් මගේත් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණෙන් කියන එකත් මතක් කරමින් ඔබ තමුන්නාන්සේලාට ජය වේවා කියමින් සුබ අනාගතයක් පතමින් තෙරුවන් සරණ පතනවා. සියවසක් දුර දකින රටේ අනාගත නායකත්වය නාමල් රාජපක්ෂ මැතිතුමාට, ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණට නාමල් රාජපක්ෂ මැතිතුමාට වැඩ කරන ජනතාවට. අනාගත තරු ජනාධිපතිතුමාට නාමල් රාජපක්ෂ මැතිතුමාට පොදු ජන පෙරමුණට පොහොට්ටුවට කම්කරු ජනතාවට පොදු ජන පෙරමුණට. සක්කල කලබම් පිපිරෙන සක්කන මැද වඩිනා ශ්‍රී නායක යානේ. රට ජන බල එකට එකතු කළ රූපල බිඳි වැගේ පුත් පිහිදානේ. දේශය රකින්න ආවට නා කුමරුට පිහිටයි සරණයි දළදාවේ. අනාගත තරු ජනාධිපතිතුමාට නාමල් රාජපක්ෂ මැතිතුමාට.